අයිබෝන් සියලුම දෙනාට ඔයාලා මේ එකතු වෙන්නේ ලංකාවේ ලොකම Sketchware tutorial එකත් එක්ක. ඉතින් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා තියාගන්න. bell icon එක click කරන් එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notifications එනවා. ඉතින් මම අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ මේ Sketchware එකේ තියෙන tutorial tab එක ගැන. මම Sketchware app එක open කරගත්තා. ඉතින් open කරගත්ත ගමන් ඔයාලට පේනවා ඇති අපේ සුපුරුදු tab ටික. ඉතින් අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මෙතන my project කියන tab එක. ඉතින් දැන් අලුත් අප්ඩේට් එකේදී අපිට හම්බ වෙනවා tutorial tab එක. ඉතින් ඔයාගේ Sketchware app එක අප්ඩේට් කරලා නැත්නම් දැන්ම අප්ඩේට් කරගන්න. ඉතින් මේ tab එක තියෙනවා නම් ඔයාලට අප්ඩේට් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මම මේ tab එක උඩ මෙන්න මේ විදිහට ක්ලික් කරනවා. ඉතින් මේ tab එක අපිට use කරන්න අනිවාර්යෙන් mobile data හෝ wifi use කරන්න වෙනවා. ඉතින් දැන් මම මේ device එකේ mobile data on කරගන්නවා. on කරලා ඔයාලට පුළුවන් මේ විදිහට යටට පොඩි swipe එකක් දාලා මෙන්න මේක refresh කරගන්න. ඔයගලන්ට තව news එකක් දෙන්න තියෙනවා. මම මේ tutorial tabs එකට ශ්‍රී ලංකාවෙන්, ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ Sketchware app හදන YouTube channel එකක් විදියට මම මේක Sketchware එක register වුණා. ඉතින් ඔයගොල්ලෝ මෙතන පේනවා ඇති තව ඒගොල්ලෝ මගේ channel එක review කරනවා. ඉතින් මේ review එක complete වුණාන් පස්සේ ඔයාලට පුළුවන් මේ Sketchware app එකේ තියෙන tutorials tab එක use කරලා මගේ videos ටික බලා ගන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට පිටරටවල් වල Sketchware tutorials කරන කට්ටිය මේ Sketchware එකත් එක්ක connect වෙලා, يعني සම්බන්ධ වෙලා ඒගොල්ලන්ගේ tutorials වෙන මේ tutorial tab එකත් එක්ක share කරගන්න. ඉතින් අපිට පුළුවන් සිංහල channel එකක් විදිහට සිංහල video වෙන මේ Sketchware tutorial tab එකෙන් බලා ගන්න. ඉතින් තාම ඔයගලන්ට තේරෙන්නේ නැති මේක under review වෙනවා. ඉතින් මම දවස් 3කට විතර කලින් තමයි මේක apply කරුවේ ශ්‍රී ලංකාවේ සිංහල tutorials මම Sketchware app එකට දෙනවා කියලා. ඔයාලට පුළුවන් ළඟදීම මේ tutorial tab එකෙන් සිංහලෙන් මගේ YouTube channel එකේ videos YouTube එකට යන්න නැතුව මෙන්න මෙතනින් බලා ගන්න. ඔයගලන්ට හම්බෙන තවත් වැදගත් දෙයක් තමයි මට පුළුවන් මෙන්න මේ tutorial tab එක use කරලා මං හදාගත්ත app එකේ code ඔයගොල්ලොත් එක්ක share කරගන්න. මෙතන පේනවා ඇති එක්කෙනෙක් share කරගත්ත code ටිකක් මෙතන තියෙනවා. ඉතින් ඒගොල්ලෝ ඒ code share කරලා නම් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් download කියලා button එකක් තියෙනවා. ඉතින් මම මේක දැන් ඔයගොල්ලන්ට පෙන්නන්න download button එක උඩ click කරලා මේ project එක download කරගන්නවා. ඉතින් download complete කියලා වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ project එක තමයි එයා share කරලා තිබ්බේ. ඉතින් අපිට පුළුවන් මේ උඩ click කරලා මේ විදිහට open කරගන්න. ඉතින් මම මේක දැන් ඔයගොල්ලන්ට run කරලා පෙන්නන්න. මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ Sketchware app එකත් එක්ක එන tutorial tab එක කොහොමද use කරන්නේ සහ ගොඩක් කට්ටිය මේ tutorial tab එක use කරන්නේ නැහැ. ඉදිරියේදී මේ Sketchware tab එකේ tutorial tab එකට අලුතෙන් සිංහලෙන් එකතු වෙන්න තියෙන මගේ videos ගැන ඔයගොල්ලන්ට news එකක් ගේන්න තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. ඉතින් මේ වීඩියෝ එකට කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ like එකක් දාන්න. මේ ගැන අනිත් යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. ඔයාගේ අදහසක් ඔයා දැන් tutorial අපේ channel එකට එකතු වෙලා ඉන්න. ඉතින් ඔයාගේ අදහස් අනිවාර්යෙන් comment කරන්න. ඉතින් මාත් කැමති ඔයගොල්ලන්ගේ අදහස මේ ගැන මොකක්ද කියලා දැනගන්න. ඉතින් එහෙනම් අදගෙන අපි වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඔයාලට සුබ දවසක්. අපි Sky Production